හත් සිම් පාවිච්චි කරන හැමෝටම ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් සුපිරි ක්‍රම කිහිපයක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කෝඩ්ස් උත් තියෙනවා. තව ඇප් එකෙන් ගන්න විදියක් තියෙනවා. ඉතින් ඔක්කොම කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක වෙනකම් බලන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් වීඩියෝ එක නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔබලා තියෙන අමතක කරන්න එපා. ඉතින් ලයික් එකකුත් දාන්න. එහෙනම් ගයිස් අපි ඕනේ. හරි ගයිස්, ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ හච් ඇප් එක ඕන කරනවා. ඉතින් හච් ඇප් එක තමයි අපි ඒකටම ඩේටා ගන්න හච් ඇප් එකෙන්. ඉතින් හච් ඇප් එක නැත්තම් මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් එකක් දාන්නම්. ඒකෙන් ඩවුන්ලෝඩ් කරන ඔයාලට පුළුවන් MB 500 ප්‍රමාණයක් ඒ වෙලෙම ලබා ගන්න. හරි. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරන පස්සේ මෙන්න මේ වගේ තමයි ඊට පස්සේ ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයාලට ආවට පස්සේ මේ ලොයල්ටි කියන එකට යන්න පුළුවන් තුන්වෙනි ඔප්ෂන් එක විදියට. ඉතින් ලොයල්ටි වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම පල්ලෙහාට එන්න. පල්ලෙහා බලා ගන්න පුළුවන් MB 25ක ප්‍රමාණයක් චියර් පොයින්ට්ස් 5කට ගන්න පුළුවන්. ඉතින් මමත් මේක ගන්නවා ගොඩක් මම පාවිච්චි කරනවා මේක සහ මේ හච් to හච් 10 minutes calls එහෙම මම ගොඩක් පාවිච්චි කරනවා. මෙන්න ඒවා ඔයාලට ඇක්ටිව් කරන්න පුළුවන්. ඉතින් මේ ෆ්‍රී තමයි මේ ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ චියර් පොයින්ට්ස් ඔයාලට ඕන තරම් ඇති. මේවා හැමෝටම හම්බ වෙනවා. හරි, ඊට පස්සේ එතනින් ගියාට පස්සේ my offers වලට යන්න පුළුවන්. My offers එකේ මේ ගොඩක් හොඳ ඒවා මේකේ තියෙනවා. ඔයාලට මම දැන් පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් MB 50ක ප්‍රමාණයක් ෆ්‍රී ක්ලේම් කරගන්න පුළුවන් දවස් 7කට. ඉතින් ඔයාලට මේක ක්ලේම් ඔබලා මේක යෙස් දුන්නට පස්සේ ඔයාගේ එකට ඇක්ටිව් වෙනවා. දැන්ට මට අවශ්‍ය කරන්නේ නැති හින්දා මං ඇක්ටිව් කරගන්න එක්ක මං ඇක්ටිව් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති ඒ වෙලෙම මට MB 50 ප්‍රමාණය හම්බුණා. හරි, අනිත් එක ඔයාලට බලා ගන්න පුළුවන් එතන පැයක කාලයක් unlimited calls for any network. ඕනම ජාලයකට ඔයාලට පුළුවන් පැයක කාලයක් unlimited කතා කරන්න. ඉතින් මේකටත් එහෙම වගේ තමයි ගිහිල්ලා යෙස් දුන්නට පස්සේ පැයක් කාලයක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ලයික් එක දාන්න අමතක කරන්න එපා. හරි, අපි බලමු කොහොමද හච් ක්ලික් ඇප් එකෙන් ඩේටා ලබා ගන්න කියලා. ඉතින් මේකෙන් පුළුවන් පැය 6ක කාලයක් අන්ලිමිටඩ් ඔයාලට ලබා ගන්න. ඉතින් මමත් දැන් පැය 6ක් ඇක්ටිව් කරලා තියෙන දැන් පැය 3 ගානක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. එතකොට කරන්න තියෙන්නේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මෙතන ඉටි කෑලි තුනක් තියෙන එකට යන්න ඕන. ඒකට ගිහිල්ලා invite friends කියන එකට යන්න. ඊට පස්සේ redeem invitation code කියන එකට ගිහිල්ලා මම මෙන්න මෙතන පැත්තේ දාලා තියෙන කෝඩ් එක ඔයාලා ටයිප් කරගන්න ඕන. ටයිප් කරලා මෙන්න මෙතන ඊතල දෙන්න තියෙන්නේ ඔයාලට ඒ වෙලෙම පැය 6ක් කාලයක් අන්ලිමිටඩ් ඩේටා හම්බ වෙනවා. ඒ කියන්නේ ඕන දෙයක් කරන්න පුළුවන් පැය 6ක් ඇතුළත ඕන මෙහෙකට යන්න පුළුවන්, ඕන දෙයක් ඩවුන්ලෝඩ් කරගන්න, ඕන දෙයක් කරගන්න පුළුවන්. ඉතින් හොඳට ෆාස්ට් එකට වැඩ කරනවා මේක, ලිමිට් වෙන්නේ නෑ. ඉතින් ඔයාලටත් ගන්න පුළුවන් send invites ගිහිල්ලා යාළුවන්ට ෂෙයා කරලා ඔයාලටත් ඒ වගේ ගන්න පුළුවන්. හරි, එතනින් අයින් වෙන්නේ අපි ඊට පස්සේ බලමු කොහොමද කෝඩ්ස් වලින් මේක ඩේටා ලබා ගන්න කියලා. ඔයාලට ඩයල් පෑඩ් එකට යන්න ඕන. ඩයල් පෑඩ් එකට ගිහිල්ලා තරුවයි 109යි හැෂ් කියලා මෙහෙම කෝල් කරගන්න ඕන. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගන්න හැමෝම අමතක කරන්න එපා. වීඩියෝ එක ලයික් එකකුත් දාන්න. හරි. ඒකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් හතරවෙනි ඔප්ෂන් එකේ තියෙනවා ෆ්‍රී YouTube pack එකක් ඔයාලට ඇක්ටිව් කරගන්න පුළුවන්. පස්වෙනි ඔප්ෂන් එක විදියට FB plus WhatsApp pack එකක් ඔයාලට ඒ වෙලෙම ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් හයවෙනි ඔප්ෂන් එකෙන් මෙගා ඩීල්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි යන් එකට බලන්න. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ අඩු මුදලකට මේ වගේ ඩේටා ඇක්ටිව් කරගන්නත් පුළුවන් ඒකට ගියාට පස්සේ. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. මං මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් අරන් එනවා. ඒවත් බලන්න සෙට් වෙලා ඉන්න. ඉතින් එහෙනම් guys, see you.